අද ලිතර විඩියෝ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම යට තියෙන subscribe button එක දැම්ම click කරන්න. ඒ වගේම ඊට හැපැත්තෙන් තියෙන bell icon එකත් click කරලා ඔයාට පුළුවන් ඉතින් all දුන්නත් එහෙම මම වීඩියෝ එකක් අලුතෙන් දාපු ගමන් ඔයාලටම notification එකක් ආගෙන ගන්න. එතකොට යාළුවනේ ඔයාට ගොඩක් ධර්ම එකතු කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්න යන්නේ අපේ ෆෝන් එකේ කියන්නේ අපේ මොබයිල් ෆෝන් එකේ කියන්නේ ස්මාර්ට් ෆෝන් එක වගේ නම් තමයි මේක කරන්න පුළුවන්. අපේ දැන් අපි පැකේජ් දානවනේ යාළුවනේ. ඒ කියන්නේ යාළුවනේ අපි දැන් දානවා ගොඩක් කාට ෆෝන් එකට දානවා YouTube පැකේජ් දානවා WhatsApp පැකේජ් දානවා Facebook පැකේජ් දානවා ඒ විදිහට පැකේජ් දානවා යාළුවනේ. දැන් හත්වල නම් තියෙනවා යාළුවනේ කොම්බෝ ප්ලෑන් එක. ඒ කියන්නේ යාළුවනේ Facebook WhatsApp YouTube ඔය තුනම තියෙනවා යාළුවනේ එකේ. ඒ විදිහට යාළුවනේ පැකේජ් දැම්මට අපිට දැන් කම්පියුටර් එකෙන් YouTube බලනවා නම් යාළුවනේ. එතකොට හැබැයි යාළුවනේ අපේ ෆෝන් එකෙන් ඒ data ගන්න ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ යාළුවනේ. ඉතින් යාළුවනේ මම අද කියලා දෙන්න යන්නේ අන්න ඒ විදිහට අපේ ෆෝන් එකේ දා පැකේජ් එකෙන් කම්පියුටර් එකත් යූස් කරන විදිය. ඉතින් යාළුවනේ ඔයා මේ වීඩියෝ එක අවසාන වෙනකන් අරන් දින්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් අන්තිමට ලයික් එකක් දාන්න යටින්. ඒ වගේම කමෙන්ට් දාන්න ඔයාලට තියෙන ප්‍රශ්න ඒ වගේ මේ වීඩියෝ එක ගැන හොඳද නරකද කමෙන්ට් එක දාන්න. ඉතින් යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලා හැමෝටම ස්තුතියි. වීඩියෝ එකට යමු යාළුවනේ. ඉතින් යාළුවනේ අපි මුලින්ම අපේ මෙන්න මේ විදිහට අපේ මොබයිල් data on කරගන්නවා මම. මෙන්න යාළුවනේ මම on කරා දැන්. ඊට පස්සේ යාළුවනේ ඔයා මේක USB cable එකකින් ඔයාගේ PC එකට කනෙක්ට් කරන්න ඕනේ. ඔයා PC එකට කනෙක්ට් කරගන්න දැන් මම ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවා යාළුවනේ මම දැන් මගේ data cable එකෙන් මගේ PC එකට මගේ phone එක කනෙක්ට් කරන්න තමයි යන්නේ. මම දැන් කනෙක්ට් කරා යාළුවනේ. දැන් ඔයාලට මෙන්න මේ විදිහට charging mark එක පෙන්නනවා. මෙන්න මෙතනින් ඔයාලට හරි transfer files ද charge only ද ගොඩක් phones වල මේක සමහරක් phones වල විතරයි මේක අහන්නේ. දැන් මගේ එකේ අහනවා ඔයා මෙතන transfer files දෙන්න. නැත්නම් යාළුවනේ ඔයාගේම අහුවේ නැත්තම් මෙන්න මෙතන ඔයාගේ උඩට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන settings වලින් message එකක් ඇවිල්ලා දෙනවා file transfer via USB කියලා. ඔයාගේ අරක දුන්නේ නැත්නම් ඔයාගේ අතෙන් charge only කියලා ඔයා මේ file transfer files කියනකට ටික් එක දාන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා තාමත් යාළුවනේ ඔයාගේ files විතරයි ගන්න පුළුවන්. ඔයාගේ data ගන්න බෑ යාළුවනේ. ඔයා ඊට පස්සේ මෙන්න මෙතන settings වලට යන්න ඕනේ. settings වලට ගිහිල්ලා මෙන්න මෙතන වාගේ මේක Huawei phone එකක් නම් මෙතන mobile network වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලන්න පුළුවන් personal hotspot කියලා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතනින් more කියන එක දෙන්න පුළුවන්. එතන යාළුවනේ ඔයාලට බලන්න පුළුවන් USB tethering කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේ ටික් එක දාන්න ඕනේ ඔයාලට. ඊට පස්සේ යාළුවනේ ඔයා එතන ටික් එක දෙන්න. එහෙම නැත්නම් යාළුවනේ ඔයාලට ඒක හොයාගන්න විදියක් නැත්නම් ඔයාලා මෙන්න මෙතන search bar එකට ගිහිල්ලා ඔයා මෙන්න මෙතනින් ගහන්න search කරන්න යාළුවනේ USB tethering කියලා. එතකොට යාළුවනේ මෙන්න මේ විදිහට එනවා. අපිට පුළුවන් මෙතන ගිහින් ටික් එක දාන්න. ඒ වගේම මෙන්න මෙතන අපිට AP band එක පෙන්නනවා. ඒ වගේම මෙන්න මෙතන data limit එකක් පෙන්නනවා. ඒ කියන්නේ යාළුවනේ අපේ ෆෝන් එකෙන් එකට දෙන්නා data limit එක. හැබැයි ඔයාගේ ෆෝන් එකේ පැකේජ් එක දාලා තියෙනවා නම් අපි data limit එකක් දෙනවා නේද? මොකද යාළුවනේ YouTube එකට වගේ data කැපෙන්නේ නැහැ. හැබැයි මේකෙන් ඉබේම data limit එකක් දාලා තිබ්බොත් ඒක off වෙනවා ඉබේම. අපිට ඕන නම් යාළුවනේ දැන් පැකේජ් එක නැතුව අපේ ෆෝන් එකේ data use කරනවා නම් අපිට මෙතනින් data limit එක දෙන්න පුළුවන්. MB 20ක් 10ක් 50ක් 100ක් ඒ වගේම කස්ටම් දුන්නත් යාළුවනේ ඔයාලට මෙන්න මෙතනින් මෙතනින් 1000ක් දෙන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට කැමති ගණනක් දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ ඔයාලට පුළුවන් ඕන නම් මේ ඔයා කම්පියුටර් එකේ Bluetooth තියෙනවනේ Bluetooth වලින් මේක කනෙක්ට් කරලා Bluetooth tethering on කරොත් යාළුවනේ USB tethering ඕන වෙන්නේ නැහැ. එතකොට යාළුවනේ Bluetooth වලින් ඔයාලට data transfer කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අන්න ඒ විදිහට තමයි අපේ ෆෝන් එකෙන් අපි කම්පියුටර් එකට data transfer කරන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ මාක් කර දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. ඔයා එහෙම දෙයක් ඉගෙන ගත්තා නම් ඒ වගේ මේ වීඩියෝ එක හොඳ නම් ඔයා අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ social medias වල වගේම ඔයාගේ යාළුවෝ අතරත් share කරන්න. ඒ වගේම මගේ channel එක ගැන ඔයාගේ යාළුවෝ අතරත් කියන්න. මට පොඩි සහයෝගයක් දෙන්න යාළුවනේ. ඒ වගේම මගේ channel එක තාමත් ඔයා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම ඊට හැපැත්තෙන් තියෙන bell icon එක click කරලා එතනින් all දුන්නොත් යාළුවනේ ඔයාලට පුළුවන්
මම වීඩියෝ එකක් දාපු ගමන් ඒක එසනින් ඔයා ගාවට නොටිෆිකේෂන් එකක් මාර්කෙන් ගෙන ගන්න. ඉතින් යාළුවනේ අන්න එහෙම ගෙන ගත්තොත් ඔයාට පුළුවන් ගොඩක් තාක්ෂණික කරුණු වගේම ගොඩක් ඔයා දන්නේ කරුණු ඉක්මනටම ඉගෙන ගන්න. අන්න එහෙනම් යාළුවනේ අපි අද වීඩියෝ එක මෙතන නවත්ත කරමු. ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු යාළුවනේ. ඔයාලා හැමෝටම ආයිබෝවන්. ඔයාලා හැමෝටම ස්තුතියි.